Welcome to eBay channel. Don't be just a seller, become a business. eBay के sell करना कोटा वाह seller के निक पितरक पे ने पाव वाह business का करना. Business का पितर में का इस रात गनी है नवा में का पटांगा नवा ऐसे गुड़ाक पे लावटे वागे अतिरेक आधाय मार के बाट पात करने समाहर लावटे में का प्रधान आधाय मार के बाट पाते ने वाई थी मार्केट थे मैं मामा अतिरेक विदिर पटांगा रखे ना ड्रॉपशिपिंग वाले गुड़ा देवा करगत निजा आई थी में का business का विदिर टे ओका में इतनी यहाँ टे आन नहीं कतन का कुटु वेला इन्ने पा ये तो कुटु वाव रिप्रेजेंट करना business का को मेकिंग गुड़ ना कागर नो आमे का काले करगे ने ना कुटु वाट होंदे एक्सपीरियंस है काम बुए ये तो रबे आपको हेमो मदर වෙනවා මාස හයකින් පස්සේ අපිට eBay payments method enable වෙනවා එතකොට ගොඩාක් දුරට ඔයාගේ නමින් ඔයාගේ වෙනම නමක් create කරගෙන ඔයාට identity එකක් හදාගෙන මේක ඉස්සරහට යන්න පුළුවන්. ඉතින් ලංකාවේ ඇතුළත මේ eBay seller කෙනෙක් කියනට වඩා ඔයාගේ business එක හිමිකරුවෙක් වෙන්න. right ඒක මම කරපු process එක මම කියන්නම්. එතකොට ඕගලන්ටත් ඒ තුලින් මේ දැනුමක් කරගෙන ඔයාටත් පුළුවන් ඔයාගේම business එකක් establish කරගන්න. right එතකොට create a path make a name to yourself ekak tham mama vilasen me kiwe oya path ekak create karagena oya oata namak hada ganna identity ekak hada ganna etakota thamai oata pulang wenne kohona tanaka kiyanna puluwang right mama meke sell karanawa kenek mama professional sell karanawa mage business ekakma thiyenawa kiyala right ithin godak atti drop shipping kohoma dannne ha ekko ithin oata puluwang eka true identity ekak hada ganna eka thamai mata focus karanna thone eka business ekak widiyata kohomata establish wenne kiyala right etakota dan meka karagena inne mas 6ක් 7ක් giyama eya dannawa meke athula kochchara parasayakata hariyata karanawa nam move wenna pulanda kiyala man kiyanne me ada karala heta nawaththanna replica karala nawaththanna ehema nemi meke hariyata දීර්ඝමනා කියන්න තියෙනවනම් අදම plan කරලා මෙන්න මේ process එකට යන්න. එතකොට මාස 6ක් 7ක් කරන කෙනෙක්ට ඉදිරිපත් කරන්න පුළුවන්. එයාට ඉදිරිපත් කරනවා කියන්නේ එයාටම තේරෙනවා එයා කොච්චර දුරකට මේකින් එහාට යන්න පුළුවන් වෙනවද කියලා. ඒ කියන්නේ earn කරන විදියට. right එතකොට register new business. ඔයා business එක register කරගන්න. business එක register කරනවා කියන්නේ ලොකු අමාරු වැඩක් නෙමෙයි. ඔයා ගිහලා ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට ගිහලා ඔයා මේක sole proprietor කියන මේ කාණ්ඩය යටතේ ඔයාට business එකක් register කරගන්න පුළුවන්. එතකොට මේකට නමක් දාගන්නකොට ඔයා ඔයාගේ eBay store එකේ නම හරි නැත්නම් professional නමක් දාගන්න මේකට ඒ නමින් තමයි ඔයාගේ business එක ඉස්සරහට යන්නේ. එතකොට ඔයාට business loan එකක් ගන්න හරි ඔයාගේ මොනවා හරි බැංකු කටයුතු කරනවා හරි ඔයාට නොබියව ඔයාට ඉදිරිපත් කරන්න පුළුවන්. right මෙන්න මම online business එකක් කරනවා මෙන්න මේ මගේ මේ BR මගේ මේ business registration එක මේක යට තමයි කරන්නේ. ඉතින් BR එකක් ගන්නවා කියන්නේ business registration එකක් තියෙනවා කියන්නේ ඒකත් ලොකු දෙයක්. මොකද එතකොට තමයි පිළිගැනීමක් උණක් තියෙන්නේ. ඉතින් අපිට අපි හරියාකාරව කරනවා නම් මට ඒක තමයි උගලන්ගේ ඔලුවටත් දාන්න ඕන. උගලන්ට මෙතනින් එහාට කොහොමද step එකක් ඉස්සරහට තියන්නේ කියලා BR එකක් තියෙන හරි businessman කෙනෙක් විදිහට මේක ඉදිරියට කරන්න පුළුවන්. ඒතර PayPal අපේ අමාරු කමක් තිබ්බා PayPal එකෙන් මොන හරි issue එකක් එකිට ඒකත් නැති වෙලා අපිට December වල වෙනකොට හරියාකාරව මේක ඉදිරියට ගෙනියන්න පුළුවන්. Open a business bank account. මේක සමගාමී වෙනකොට ඔයාගේ නම ඇත්ති funds ඔයාගේ savings account එකට. ඒ අපිට මේ link කරලා තියෙනවා. ඉතින් ඒකෙන් ඔයගොල්ලෝ ඒ bank එකෙන්ම හරි කමන්නේ ඒක පෙන්නලා හරි ඔයා business account එකක් open කරන්න. ඒ කියන්නේ current account එකක් තියෙනවා කියන්නේ තව පිළිගැනීමක් තියෙනවා ඔයාට එතකොට business එකක් run කරන විදියටම. ඉතින් මේ current account එක maintain කරන හරියට ඔයාට එන funds වලින් කීපයක් එතන දාලා එතන හරියට focus කරගෙන maintain කරන්න. ඒතකොට තව කවුරු හරි කිව්වොත් ඔයාට ඒකෙත් කියන්න පුළුවන් right මට current account එකක් උනත් තියෙනවා මට business එකක් විදියට මේක මම හරියට establish වෙලා තමයි මම මේක කරගෙන යන්නේ කියලා ඔයාට ඔයාගේ true identity बिजनेस के गुड़ाक विद्येट वाट इसरहाट कंटिन्यू करान पुलांगे इतको आपट इसरहाट हम बीन अपॉर्चुनिटीज वलट वाट हम फेस करान पुलांगे इतनी मम एकाई दन दम लास्ट वेला करगे काले वेन को मास हाकिंग अपट एनेबल वेन को Facebook page එකක් හදාගන්න ඔයාගේ තියෙන business එකේ නම තමයි.
මම ඒක නම්මට හදලා ඒක පුලුවන් තරම් පිටරට ක්‍රවුඩ් එකක් ඕනනම් මේ පුටරට ක්‍රවුඩ් එකක් මේ මොනවාද ඒකට ඇට්‍රැක් කරගන්න try කරන්න. right ඒක ඇට්‍රැක් කරන් try කරන්න ඊට පස්සේ ඔයාලට ඕන දෙකක් තියාගන්න පුළුවන් කම්පැනි බිස්නස් නමටම තියාගෙන ලංකාවේ ක්‍රවුඩ් එකක් හරි තියාගන්න පුළුවන්. හැබැයි eBay බිස්නස් එකක් කරනවා කියන එක මේව කරලා online seller කෙනෙක් විදිහට mention කරලා හැබැයි කවදාකවත් ඔයාගේ eBay එකේ තියෙන items වත් මොකක්වත් share කරන්න යන්න එපා. right මොකද ඒකෙන් එතකොට වෙන්නේ ඒකෙන් කවුට හරි දැනගන්න හැකි වෙනවා ඔයා කරන items එකේදී අපි දන්නවා කොච්චර කට්ටිය items copy කරනවද කියලා. මොකද අපි ගොඩාක් කට්ටිය කරන්නේ items copy කරනවා කවුරු හරි අමාරුන් හොයාගත්ත item එකක් ඒ copy කරලා ඒක දාගෙන එයා එකෙන් sale එකක් කරන්න try කරනවා. ඉතින් එහෙම කරන්න එපා. එතකොට ඒකයි මම කිව්වේ ඔයාගේ නමට ව්‍යාපාර කටයුතු හරියට කරගෙන යනවා නම් ඒ නමින් ව්‍යාපාර මේ page එකක් හදලා ඒකෙදී ඔයාගේ social media preference එක කොච්චරවා stable වෙනවද කියන එක පෙන්නන්න. එක කාලෙන් කාලයක් යද්දී ඒකට අවශ්‍ය කරන likes මාන followers ලා හැදිලා ඒ එතකොට ඔයාගෙන් විස්තරහයි. එතකොට ඔයාටම තේරෙයි ඔයා දැන් මුකුත්ම කරන්න නැතුව try කරපු කෙනෙක් විදිහට නම් මේක start කරේ ඔයාට මේ establish වෙන ඔයාටම සුවන් සතුටකුත් ලැබෙයි. right මම මේකේ through මම ගමනක් දැන් ඇවිල්ලා තිනවා කියලා කාලයක් යද්දී. right එතකොට Twitter YouTube ওই through දන්න. එතකොට ඔයාට පුළුවන් තව මේ විදියට YouTube එක through වෙන Twitter එක through වෙන තව පරාසයකට යන්න. එතකොට ඔයාට හැකියාව වෙනවා අපි හොයාගන්නට වඩා custom base එකක් අලුතෙන්ම බිහි කරගන්න. right ඉතින් තේරෙනවා ඇති කියලා හිතනවා කොච්චර වාසියක්ද කියලා business එකක් අපි run කරන එක. එතකොට ඔයාගේ දැන් දැනටමත් අපි දන්න ගොඩාක් කට්ටිය job එකක් කරන ගමන් තමයි මේ දේ කරන්නේ. ඉතින් job එකක් කරන ගමන් ඔයාට business එකක් උත් ඒ විදිහට කරසාගෙන ඔයාට ගිහිල්ලා මාස 6-7කින් මේක establish කරගන්න පුළුවන් වුණොත් ඔයාටම ඇත්තටම ඔයාට මේ තේරෙයි ඔයා කොච්චර දුරකට ඔයාට යා හැකිද කියලා මේ eBay මේ selling කියන online selling platform එකකින්. You will start from eBay. ඔයා start කරන්නේ eBay එකෙන්. ඒක තමයි ඔයාගේ මේ අඩිතාලම මූලිකවම පටන් ගන්න ඉතින්. ඒකෙන් ගන්න ආභාෂයෙන් ඔයාට පුළුවන් ඉස්සරහට තව විදියට යන්න. You will decide where you want to be in 5 years. ඉතින් ඔයා මේකෙන් ඩිසයිඩ් කරන්න තව අවුරුදු 5කින් ඔයා කොතනද ඉන්නේ. මේකෙන් මොනවද ගන්න? මේක අද කරලා හෙට නවත්තනවද? නැත්නම් මම රෙප්ලිකා විකුණලා මෙතන ඉවර කරනවද? නැත්නම් මම හරි විදියට ගිහිලා අවුරුදු 5කින් මම කොතනද ඉන්නේ? ඔයා ඒක plan කරන්න. ඒතකොට අවුරුදු 5කින් earn කරන්න බලාපොරොත්තු වෙනදී දැන් earn කරනවා කියලා හිතන්න එපා. දැන් කොච්චර පොඩි ප්‍රමාණකින් අරගෙන ඒක හරියට establish වෙනවද කියලා දැන් ඉතින් ඕනම තැනක අපි දන්නවා අපි ගයක් හදද්දී වුණත් foundation එක හරියට හදාගන්න ඕන. foundation හරියට නැත්තම් ගේ කඩාගෙන වැටෙනවා. ඒ දිගු කල් පවතින්නේත් නැහැ. ඉතින් ඔය foundation හරියට මේව කරගත්තොත් ඔය solid විදිහට හේතුවත් ඉතින් මේක eBay selling වලට මේ online selling වලට නෙමෙයි අපි ජීවිතයත් වැදගත්. ඉතින් අපි හොඳ මේ foundation එකක් හොඳට දාගත්තොත් අපිව වටන්නත් හරිය අපහසුයි වැටුණත් නැවත නැගිටින්නත් හැකියාව තියෙනවා. right ඉතින් ඔළුවට දාගන්න ඔයා මේ කරනදී හරියාකාරව කරනවා කියන්නේ ඔයාටම හැකියාව ලැබෙනවා මෙතනින් එහාට ගොඩාක් පරාසයකට විහිදෙන්න. ඉතින් මේ වීඩියෝ එක මම කරන්නත් හිතුව එක ගොඩක් කට්ටිය ඇහුවා මගෙන් මේ මේක ඉස්සරහට කරගෙන යනකොට මේ මොනවාද සිදුවෙන ගැටලු ඊට අමතරව මේක ඉස්සරහට අපිට බිස්නස් එකක් විදිහට කරගෙන යන්න පුළුවන්ද කියලා. ඉතින් මම මගේ එක්ස්පීරියන්ස් එක ඒගොල්ලන්ට ගොඩාක් පැහැදිලි කරා මෙහෙම මෙහෙම කරන්න හැකියාව තියෙනවා කියලා. ඒකක්වත් මම ඒගොල්ලන්ට පැහැදිලි කරේ මගේ සෙෂන් එකටවත් මොකටවත් එන්නේ නෙමෙයි. මම කිව්වේ රයිට් මේක කරන්න පුළුවන් ඔයා මගේ channel එක බලලා නැත්නම් වෙන දැනකට හරි ගිහිල්ලා කරන්න. හැබැයි හරි විදිහට කරන්න. ඒකෙන් ඔයාට මේ තමයි වාසිය වෙන්නේ. මොකද ඔයා බිස්නස් එකක් කරන කෙනෙක් විදියට මේ ලංකාව ඇතුලේ තෙස්ටැබ්ලිෂ් වෙන නිසා. ඉතින් තවත් එක වාසිය තියෙන ඉස්සරහට ගියාම මේ RFC කන්ටැක්ට් කරගෙන ඔයාට ඩොලර් වලින්ම ෆන්ඩ්ස් ගෙන්න ගන්න පුළුවන් වෙනවා ලංකාවට. එතකොට ඔයා ඩොලර් වලින් උපයන මේ කෙනෙක් බවටම පත් වෙනවා. ඉතින් ඒක තමයි කියන්නේ තමන් තනියෙන්ම නැගිටින්න ඕන වෙන කවුරුත් ඔයා පුෂ් කරන්නේ නැහැ. පුලාන්තරන් channel එක through හරි ඔයාට motivation එකක් ලැබෙනවා. අන්නේ motivation එක අරගෙන ඉදිරියට යන්න. ඉදිරියට ගිහිල්ලා ලංකාවට හරි විදියට හොඳ ෆන්ඩ්ස් ටිකක් ගේන්න ඔයා මේකෙන් දිනු වෙන්න. right ඒ ටික කියන්න අවශ්‍ය උනේ මේ eBay එක කරනම් වාලේ කරන්න නැතුව අපි මේක හරියට අතට අරගෙන හොඳ establish seller කෙනෙක් වෙනවා කියලා හිතාගන්න. අද මේ වීඩියෝ එක බලනවා නම් දෙයක් තියෙනවනේ ඒක අරගෙන ඒකෙන් ගන්න කොච්චර වාට මේකෙන් ඉදිරියට යන්න පුළුවන්ද කියලා මම කියුවේ අවුරුදු පහකට වගේ plan කරන්න. plan කරලා බලන සමහරට ඊට කලින් වාට achieve කරගන්න හැකියාව ලැබෙයි. ඉතින් වීඩියෝ එකෙන් දෙයක් ගන්න ඇති කියලා හිතනවා. ගත්තනම් ඒක හොඳට හිතලා සුදු කොලයක් අරගෙන ලියන්න, මේ empty sheet එකක් අරගෙන ලියන්න මම අවුරුදු පහකින් කොහෙද ඉන්නේ කියලා.
අන්නේ ටාගට් එකට යන්න මේක තුලින් ඒ ටාගට් එකට යන්න පුළුවන්. ඒක තුලින් යනකොට ඔයාලට අවුරුදු දෙක අවුරුද්දක් දෙකක් යනකොට තව මාර්ග ගොඩාක් පෙනේ. අන්නේ මාර්ග තුලින් යන්නේ. එතකොට අවුරුදු පහකින් ටාගට් එක වේලාසරින් achieve කරගන්න පුළුවන් වෙයි. Right channel එකෙන් ඔක්කොම යන්න පුළුවන් දුර හැම support එකම channel එක through තියෙනවා. channel එකෙන් හැමදේම බලා ගන්න. Right good luck, think wisely, don't work hard, work smart, happy selling. please subscribe my channel. අපි sister channel එක තියෙනවා epal hub, ඒකත් subscribe කරන්න. එතකොට අපි facebook එකේ पेज එක තියෙනවා, epal dropshipping hub group එක තියෙනවා. ඒකට join වෙන්න අලුත් හොඳ content share වෙනවා, හොඳ knowledge එක share වෙනවා, හොඳ උදව් කරන කට්ටිය ඉන්නවා. මාසයක් ගිහිල්ලා ඉගෙන ගත්ත කෙනා අද තව කෙනෙක්ට කියලා දෙන එකත් එකට පැනලා තියෙනවා. අන්න ඒක තමයි view යුත්තේ. බොහොම ස්තුතියි. thank you epal.